ආයිබෝවන් ඉතලිය අම්මාගේ ආදරණීය රසමැදුරට ඔන්න මං අද ඔයාලට අරගෙන ආව කාලයට ගැළපෙන රසම රස ඩෙසර්ට් එකක් මේක හදා ගන්න අපිට අමුද්‍රව්‍ය හතරක් තමයි අවශ්‍ය වෙන්නේ විදුලිය කප්පාදුවකදී විදුලිය නැහිටීමක දිවුවත් විදුලිය රහිතව මේ රසම රස ඩෙසර්ට් එක හදලා පිළිගන්වීමේ හැකියාව තියෙනවා අපිට මේක ගොඩාක් පහසුවෙන් හදා ගන්න පුළුවන්. දැන් අපි බලමු අපිට මේ සඳහා මොනවද අවශ්‍ය කරන්නේ කොහොමද අපි මේක හදාගන්නේ කියලා. මම මෙතන සූදානම් කරගෙන තියෙනවා කිරි ලීටරයක්, සීනි ග්‍රෑම් 150ක්, අගර අගර් ග්‍රෑම් 15ක්, තේ හැඳි 3ක්, ඒ වගේම චූටි චොක්ලට් කියුබ්ස් ග්‍රෑම් 40ක්. මේ සූදානම් කරගෙන තියෙන සියලුම ද්‍රව්‍යයන් ඔයාලගේ රසට කැමැත්තට අනුව වෙනස් කරලා මේ සඳහා සෝදානම් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයාලට අවශ්‍ය කරන පැණි රස, චොක්ලට් රස අනුව චොක්ලට් සීනි ඔයාලට තීරණය කරගන්න පුළුවන්. චොක්ලට් වල සීනි අඩංගු වෙලා තියෙනවනම් එකතු කරගන්න සීනි ප්‍රමාණය තව ටිකක් අඩු කරගන්න උනත් පුළුවන්. මම හිතන ඔයාලා අගර අගර් කියන දේ දන්නව ඇති. ඕනම සුපර් මාකට් එකකින් ඔයාලට ගන්න පුළුවන්. අගර අගර් ජෙලටින් වලට ආදේශකයක් කියලාත් කියන්න පුළුවන්. අගර අගරුත් ජෙලටිනුත් අතර තියෙන විශේෂත්වය තමයි ජෙලටින් දාලා අපි කෑම එකක් හදනවා නම් ඒක අනිවාර්යයෙන්ම ෆ්‍රිජ් එකේ තියලා තමයි කෑමට ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මේ අගර අගර් එකතු කරගෙන අපි මොනවා හරි ඩෙසර්ට් එකක් හදා ගන්නවා නම් අපිට ෆ්‍රිජ් එකක් නැතුව එළියෙන් පෑ දෙක තුනක් තියලා ඒක සාමාන්‍ය තත්ත්වයට පත් වුණාට පස්සේ කෑමට ගන්න පුළුවන්. මුලින්ම ඔයාලා සූදානම් කරගත්ත අගර අගර් ටිකට වතුර මිලිලීටර් 20ක් එකතු කරලා හොඳින් කවලම් කරලා පැත්තකින් තියලා තියන්න විනාඩි 10ක් විතර. චොක්ලට් කන්න කැමති චොක්ලට් පෙරේතයන්ට අලුත් රසකින් චොක්ලට් මේ විදිහට කන්න පුළුවන්. මිශ්‍රණය අදා ගන්න සුදුසු වළඳකට මුලින්ම අපි කිරි ටික එකතු කරගමු. ඒත් එක්කම ඔයාලට පුළුවන් සූදානම් කරගත්ත සීනි ටිකත් මේකට එකතු කරගන්න. මේ ටික පුංචි වෙලාව කවලම් කරගන්න. සීනි ටික තරමක් දුරට දිය වුණාට පස්සේ අපිට පුළුවන් ලිප ඔන් කරගන්න. මේ විදිහට කිරි ටික ලාවට රත් වේගෙන එනකොට සූදානම් කරගත්ත චොක්ලට් කියුබ්ස් ටිකත් මේකට එකතු කරගන්න. කිරි එකේ චොක්ලට් ටික හොඳින් දිය කරගන්න. මේ සඳහා චොක්ලට් සූදානම් කරගන්නකොට ඔයාලා කැමති චොක්ලට් වර්ගයක් මේකට සූදානම් කරගන්න පුළුවන්. ලොකු චොක්ලට් වර්ගයක් අරගෙන කපල එහෙමත් නැත්නම් ග්‍රේට් කරලා වුණත් මේකට සූදානම් කරගන්න පුළුවන්. මේක හදනකොට විශේෂයෙන්ම මතක තියාගන්න ඕන දෙයක් තමයි කිරි චොක්ලට් දෙකම එකතු වුණාම තට්ටුවක් විදිහට වළඳේ අඩිය අල්ලන්න බලන ප්‍රතිශතය වැඩි. ඒ නිසා නිරන්තරයෙන්ම මේක කූරු ගාන හැඳි ගාන ගමන් අපි මේක හදාගන්න උත්සාහ කරමු. මේ විදිහට කිරි ටික හොඳට උතුරලා චොක්ලට් ටික මේකේ දිය වුණාට පස්සේ අපිට පුළුවන් අපි සූදානම් කරලා තියාගත්ත අගර අගර් ටික මේකට එකතු කරගන්න. එකතු කරගත්ත අගර අගර් ටිකත් හොඳින් කවලම් වෙන විදිහට කවලම් කරගන්න. ලිපේ ගින්දර මධ්‍යස්ථ ප්‍රමාණයටත් වඩා පොඩ්ඩක් අඩුවෙන් අඩු කරගන්න. මේ විදිහට මේ මිශ්‍රණය නිරන්තරයෙන්ම හැඳි ගන්නකොට ඔයාලගේ අතට දැනෙනවා මිශ්‍රණය උකු ගතිය වැඩි වෙනවා. මෙන්න මේ පදමට කිරි ටික උකු වුණාට පස්සේ ඔයාලට පුළුවන් ලිප ඔෆ් කරගන්න. මේ විදිහට ඔයාලා සූදානම් කරගත්ත ඔයාලා කැමති භාජනයකට මේක ගොඩක් වෙලා වළඳ තියන්නේ නැතුව ඉක්මනින්ම දාගන්න. බලන්නකෝ හරිම පහසුවෙන් හදාගත්තා. දැන් මේක හොඳින් නිමෙන්න තියලා ඔයාලට ශීතකරණ පහසුකම් තියෙනවා නම් ශීතකරණ එක තියලා ආහාරයට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ගෙදර සිසිල් ස්ථානයක මේක නිකන් එළියේ තියලා ඊට පෑ දෙක තුනකට පස්සේ වුණත් කෑමට ගන්න පුළුවන්. ඒ වගේම තමයි කෑමට ගන්න කලින් ඔයාලට මේක ලස්සනට සරස ගන්න පුළුවන්. කකාව පවුඩර්, වියලි පොල්, තලෑට ටිකක්, එහෙම නැත්නම් වෙන නට්ස් වර්ගයක් කුඩු කරලා මේ වගේ ඕනම දෙයක් මේක උඩට එකතු කරගෙන ඊට පස්සේ කපල ආහාරයට ගන්න පුළුවන්. මේක ගලව ගන්නකොට මේ විදිහට පිහිය තුඩකින් වටේට පොඩ්ඩක් බුරුල් කරලා අනිත් පැත්ත හරවලා ගලව ගන්න පුළුවන්.
ඔයාලා මේක නිවුනට පස්සේ හොඳට ෆ්‍රිජ් එකේ පැය දෙක තුනක් දාලා ගන්නවා නම් දොදොල් මස්කට් වගේ හොඳට රසට හයියට මේක අපිට හදා ගන්න පුළුවන්. ඔයාලට මගේ මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් ඒ වගේම ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතලි අම්මාව තවමත් subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා එකතු වෙන අලුත් අලුත් වීඩියෝස් වල notification ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න ළඟම තියෙන bell එකත් all දීලා තියාගන්න. ඉතින් මම තවත් අලුත් රසබර වීඩියෝ එකක් සමගින් ඉක්මනින්ම ඔයාලගේ ගෙදරට ගොඩ වෙන බලාපොරොත්තු වෙයි. අදට ඔයාලගේ ගෙදරින් සමු ගන්නවා. රැඳිලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. නිරෝගී බව රජයන සුවදායි හෙට දවසක්. ආයුබෝවන්.